කිරාවට කූඹියෙක් වගේ වෙලා අතනින් පල්ලෙහාට වැටුණා. උගේ ආච්චිට හාල් කරන්න එපා මචං. ඒයි චන්ද්‍රපාල කූඹියෙක් වෙලා. ඕ ෂිට්, ඒකට පයින් නැතුව යන්න ඕනේ බා. ඒයි හරියට හරි මචං. බලු වෙලා ගන්න එපා. මොන මගුලක් ගියේ උනේ අච්චර ලස්සනට එතනින් පැනගෙන මචං. අන්න එහෙම හිටපන්, අන්න එහෙම හිටපන්. හරිද? ඒ මොකද්ද ඒ වුනේ? පෙතලි වුණානේ බා. ආ පෙතලි වුණේ මෙතනින් යන්න වෙන්නේ නැති නේ. කුයික් කොනෙන් යන්න හරි. එතකොට මේකට මචං එක දෙයකට අවධානය දීගෙන හිටියට පස්සේ අරුන් වෙන විදිහකට අවුට් කරනවා බං මේ ගේම් එකේ. උන්ගේ ආච්චිට හාල් කරන්න ඕනේ බං. හහ. ඒ ඒ ඒ අක්කා යාළුවේ. හරි. හරි. හරිනේ සෝක්නේ අමාරුව. එතකොටයි අතන ස්විච් එකක් තියෙන්නේ මට ෂුවර් නෑ. වා හුලඟේ ගියා. කනාවට.